හැමදාම මම හිතාගෙන ඉන්නවා තවත් නම් නිව්සීලන්ඩ්ස් වල ඔය ස්ටුඩන්ට් වීසා සම්බන්ධව හෝ නිව්සීලන්ඩ් වලට යන එන ඒවා සම්බන්ධව මොකුත් නෙගටිව් පැත්ත කතා කරන්නේ නෑ කියලා. නමුත් එහෙම හිතාගෙන හිත තද කරගෙන ඉන්නකොටම අද උදේත් මම දැක්ක දෙයක් කතා නොකර බැරිම දෙයක්. ඒ කියන්නේ සමහර ඒජන්සි වලින් ප්‍රොමෝට් කරනවා නිව්සීලන්ඩ් වල අන්න මීඩියන් වේජ් එක වැඩි වෙලා දැන් ඒක 35ක් දක්වා කරලා කියලා මාර හැපි ෆැන්ටැස්ටික් නිවුස් එකක් විදියට ඒක දෙනවා. මොකද්ද මේ මීඩියන් වේජ් එක කියන්නේ? ඒක වැඩි වෙච්ච එක ඇත්තටම සතුටුදායක දෙයක්ද? ඒජන්සි වලින් කොයි තරම් තුට්ටු දෙකේ විදියට මේක මාකට් කරනවද කියන එක මං අන්න එතනදි දැක්ක නිසා ඉතින් මට අදත් හිතුණා මේ ගැන කතා කරන්න ඕන කියන එක. මීඩියන් වේජ් එක කියන්නේ හොඳට මතක තියාගන්න ඔයාලා. මම ලංකාවේදී මේක දැනගෙන හිටියෙත් නැහැ. ඉතින් බහුතරයක් මේක දන්නේ නැහැ. මීඩියන් වේජ් එක කියන්නේ මට ජස්ට් මට තේරෙන විදිහට මං කියන්නම්. පැයකදී ඔයාට අවර්ලි ගෙවන රේට් එක. දැන් අපිට HCL විදියට නම් අපිට 28.25 ඉඳගෙන ඊට වඩා ගෙවන 30, 31, 32 දක්වා ගෙවන කම්පැනිස් තියෙනවා. ඉතින් එක එක අයට එක එක ගාන. ඇට් ලීස්ට් 28.25ක් ඕනේ මම රෙසිඩන්සි ඇප්ලයි කරද්දි. එතකොට 28.25ක් මට නැත්තම් එයාලා මගේ රෙසිඩන්සි දෙන්නේ නැහැ. ඔන්න ඕක තමයි මීඩියන් වේජ් එක කියන්නේ. එතකොට ඔයාගේ කැටගරීස් අනුව ඔයා ටීචින් හරි ඔයාලගේ එක එක කැටගරි අනුව රේට්ස් එක එක අයට එක එක අවර්ලි, ඒ කියන්නේ පැයකට ඔයාට ගෙවන ගාන වෙනස් වෙනවා. නමුත් දැන් අලුතෙන්ම ආපු නීති අනුව කැටගරි 47ක යම්කිසි ප්‍රමාණයකට දාලා තියෙනවා මීඩියන් වේජ් එක. ඒ කියන්නේ ඔයාට පැයකට ගෙවන ගණන රෙසිඩන්සි ඉල්ලද්දි 35ක් විය යුතුයි කියලා. හැබැයි නිව්සීලන්ඩ් වල දැනට ගොඩාක් කම්පැනිස් වලින් ගෙවන්නේ 31, 32, 33 වගේ තමයි. කලින් මේක රෙසිඩන්සි ඉල්ලද්දි 33යි ගාණක් ඉල්ලුවේ. දැන් ඒක ඒගොල්ලෝ වැඩි කළා. එතකොට කවුරුවත් කම්පැනි කැමති වෙන්නේ නැහැනේ. වැඩිම පැයකට වැඩි මුදලක් ගෙවලා ගන්න කැමති වෙන්නේ නැහැ. අඩුවට කට්ටිය හොයාගන්න පුළුවන්කම ඉඳෙද්දි. අඩුවට ඕන තරම් ඇප්ලයි කරාම ඕන තරම් CV ඇවිල්ලා ඕන තරම් 31, 32, 33 රේට්ස් වලට කට්ටිය කම්පැනි වලට ගන්න පුළුවන්කම තියෙද්දි කවුරුවත් ඇයි 35ක් ගෙවලා ගන්නෙ? ඒක නිසා අර රෙසිඩන්සි දෙන එක අඩු කරන්න තමයි මේ මීඩියන් වේජ් එක වැඩි කරලා තියෙන්නේ. එතකොට 35ක තමන්ට 35ක් පැයකට ගෙවන්නේ නැති වුනහම රෙසිඩන්සි ඇප්ලයි කරන්න බැහැ. එතකොට තමන් රිජෙක්ට් වෙනවා. තමන්ට මෙහෙ ජීවත් වෙන්න විදියක් නැති වෙනවා. ඉතින් ඕක ඒ කියන්නේ ගොඩාක් කැටගරීස් වලට ලොකුවටම ගහපු කනේ පහරක්. ලොකු ජොබ්ස් ගණනාවකට වෙච්ච බරපතල ප්‍රශ්නයක්. බරපතල ඒ කියන්නේ ඒගොල්ලන්ගේ ජීවිතවලට මාර ස්ට්‍රෙස්ෆුල් සිචුේෂන්ස් එකක් මේ ඇවිත් තියෙන්නේ මේ මීඩියන් වේජ් එක වැඩි කරපු එකත් එක්ක. මම දකිනවා අද උදේ ලංකාවේ සමහර ඒජන්සි ඔව් නිව්සීලන්ත වල මීඩියන් වේජ් එක 35 දක්වා වැඩි කර ඇත. මාර ෆැන්ටැස්ටික් නිවුස් එකක් විදියට දෙනවා. ඉතින් ඔයාලා ඇත්ත දැනගන්න. අපි ඇත්ත කියනකොට ඇත්ත කියන අපි ඕගොල්ලෝ විවේචනය කරන ඔයාලා ඇත්ත දන්නේ නැති නිසා. ඒකෙන් උනේ මිනිස්සුන්ට හානියක්. ඒකෙන් උනේ ගොඩාක් ජොබ්ස් වල අයට රෙසිඩන්සි ඉල්ලන්න තියෙන පාත් එකට කනේ පහරක්. නිව්සීලන්ත වලින් ගවර්න්මන්ට් එකෙන් ගත්ත ඩිසිෂන් එක එන අය අඩු කරන්න සහ ආපු අයට ආපහු හරවල යැවීමේ වගේ මේ එකක් එයාලා අරගෙන තියෙන්නේ. ජොබ්ස් මොකද මෙහේ අයගේ ජොබ්ස් ස්ටේබල් කිරීමේ බලාපොරොත්තුවෙන් කිවි අයට වැඩිපුර අවස්ථාව දීමේ බලාපොරොත්තුවෙන් ඒගොල්ලෝ ඒ තීරණය අරන් තියෙන්නේ. ඒකෙන් ලංකාවේ අයට හෝ ඉමිග්‍රන්ට්ස්ලට වෙච්ච කිසිම සෙතක් හෝ කිසිම වාසියක් නැහැ. අපි මේ දේවල් කියද්දි අපිට කොච්චර මේවට බැන්නත් කමක් නෑ, කොච්චර මේවට මඩ ගැහුවත් කමක් නෑ. හැබැයි ඇත්ත දැක්කහම නොකිය ඉන්න බැහැ. මෙන්න මේකයි ඇත්ත කියන එක කියන්න හිතෙනවා. ඉතින් ඒකයි කියන්නේ මේ මීඩියන් වේජ් එක වැඩි වෙච්ච එකෙන් සියලුම දෙනාට සිද්ධ වුණේ ලොකු කනේ පහරක් වැදුනේ. කිසිම වාසියක් හෝ ඒකෙන් අපිට කිසිම හොඳක් සිද්ධ වුණේ නැහැ. ඒජන්සි අය ඒක ප්‍රොමෝට් කරන විදිය දැක්කහම හරිම දුකයි. එහෙම කරන්න එපා ඇත්තටම. ඒක ලංකාවේ මිනිස්සුන්ට පෙන්නලා දෙන්න. මෙතනින් අවාසියක් ඕගොල්ලන්ට සිද්ධ වෙලා තියෙනවා. ඔයාලා ඩිග්‍රී අරගෙන මාස්ටර්ස් වලට ඇවිල්ලා ඔයාලට මේ මීඩියන් වේජ් එක නැති වුණොත් මේ මීඩියන් වේජ් එකෙන් ඔයාලට 35 රේට් එකට මාර්තු 9 වෙනිදා ඉඳන් 35 රේට් එකට ජොබ් හොයාගන්න බැරි වුණොත් ඔයාලට මෙහෙ සෙටල් වෙන්න විදියක් නැහැ. ඉතින් ඔන්න ඕක තමයි ඇත්ත කතාව. කැමති අය මට බනින්න. හැබැයි නිව්සීලන්ත අය ඇත්ත දන්නවා. මං හිතනවා ඔයාලා මේ ගැන කතා කරાવી කියලා. Thank you එහෙනම් වීඩියෝ එක බැලුවට. බයි බයි..